දැන් යාළුවනේ මේ වීඩියෝ එක ඔයාලා හැමෝම බලන්න. විශේෂයෙන්ම කියන්නේ ගෑන් ළමයිට. ඉතින් මේ මනුස්සයා ඉතින් මචල්ලා මේ පොර දැක්කනේ, මේ පොර මචං අනුරාධපුරේ මුගේ නම කවිඳු. ඉතින් කෙල්ලොන්ට කියන්නේ කෙල්ලනේ මූ කරන්නේ, කෙල්ලොත් එක්ක යාළු වෙනවා පණ දෙන්නම් වගේ කෙල්ලෙක් එක්ක යාළු වෙලා ඔයාලා ෆොටෝ දානව නේද? ඒ ෆොටෝ වලින් මූ ඒ ෆොටෝ අමුතු විදිහට එඩිට් කරනවා. හරිද? එඩිට් කරලා සමාජ මාධ්‍යවල මුදා හරිනවා. හරිද? ඒ වගේ ඩයලොග් මේ. හරිද? මේ දැනුවත් කිරීමක් කරන්නේ කෙල්ලොන්ට. කෙල්ලොන්ට කියන්නේ. හරිද? මේ වගේ ඇවුන්ට අහු වෙන්න එපා. හරිද? මූ අනුරාධපුරේ මුගේ නම කවිඳු. ඉතින් මූ අහු වුණොත් පාරේ මැද දන ගස්සලා මේ වගේ ඇවුන්ට හෙළුවෙන් ගහන්න ඕන. රෙදි ගලවලා ගහන්න ඕන ඔය වගේ බලු වැඩ කරනවට. ඉතින් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මේ වීඩියෝ එක වැදගත් වෙන වීඩියෝ එකක්. හදිස්සියේ හරි ඔයාගේ නංගිට අක්කට මේ දේ මූ කරන්න පුළුවන්. ඉතින් අහු වෙන්න එපා. මූ වහාම අහු වුණොත් මූට දන ගස්සලා ඇඳුම් ගලවලා ගස්සන්න. මුගේ නම කවිඳු, ගම අනුරාධපුරේ. ඉතින් මූ මේ කෙල්ලෙකුට කරපු මේ වගේ බලු වැඩක් තියෙනවා. මං ඊළඟ වීඩියෝ එකෙන් දාන්නම්. හරිද? ඉතින් කෙල්ලනේ අහු වෙන්න එපා මූට.